යුවතියකට නොහැකි වූවා වසඟයට ගැනීමට මේ සිත් නම් වූ කළු අශ්වයා. මට ඕනේ හැමදේම ඔයත් එක්ක බෙදා ගන්න. හරියට ඇඟේ ඉන්න මැක්කෝ වගේ. ඇහේ තියෙන දියසෙවණ වගේ. පුළුවන්ද මගේම වෙන්න? ආ මං කැමති නෑ. මුද්දක් නේ. ඒකට නම් කැමති. ඒත් බෑ. බැහැ කිව්වනේ. ලැජ්ජාවක් නැද්ද? මගේ ළඟ කොහෙද අනේ ලැජ්ජාව? ඇයි ඔයා ඔහොම හිතන්නේ? ප්‍රශ්න මං ඔයාට දුන්න ඇඳුම නෑ. අද හරිම ප්‍රබෝධමත් දවසක්. හරි. එහෙනම් මං කියන්නද? එයා බෑ කිව්වා. ඔයා කොහොමද ඒක දැනගත්තේ? කවුරු හරි ඉන්නවා මෙතන කියලා කියන. එයාට බඩගිනි වගේ. එහෙනම් කිරි ටිකක් දෙනවා. මං කිරි වලට හරි කැමතියි. ඔයාට නෙවෙයි. එයා කිව්වේ මේ පැටියට. දන්නවද මෙහෙම හිටියට මාත් හොඳ පැටියෙක් තමයි. හරි. ආ මෝඩයා. ඒක තමයි අපිට තිබ්බ අන්තිම කොමඩු ගෙඩිය. අදින් පස්සේ ඔයගොල්ලෝ මට කතා කරන්න ඕනේ සිඩ් ගින්නට අධිපති. ඇයි ගින්නට අධිපති? ඔන්න වලිගෙට ගිනි ඇවිලිලා. ඈ? ඈ?